හලෝ හලෝ යාළුවනේ. ඔන්න මං ගෙනාවා වාක්‍යයක්, ප්‍රශ්න අහන වාක්‍යයක්. මම දොර අරින්නද? කොහොමද අපි ඒක කියන්නේ? මම දොර අරින්නද කියනකොට මේක අනාගතයේදීනේ. ඒ කියන්නේ තාම ඇරපු නැති දොරක් නේ. එතකොට අනාගතේ අරින දෙයක් හඟවන වාක්‍යයක්නේ. එහෙනම් shall. Shall or will. Shall. Shall I open the door? Shall I open the door? මම දොර අරින්නද? මගේ මේ වාක්‍ය ඔයාලා ජීවිතයට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ චැනල් එක. Thank you.